සුඛෝ බුද්ධානං උප්පාදෝ, ලෝතර බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළ වීම සැපයට හේතු වෙනවා. එහෙම සැපයට හේතු වෙන්නේ භාග්‍යවතුන් වහන්සේ නමක් දේශනා කරපු දර්ශනය අපේ ජීවිතයට සම්බන්ධ කරගත්තොත් තමයි ඒ බුදු උපත සැපයට හේතුවක් වෙන්නේ. ඒ අනුව 2570 වෙනි බුද්ධ වර්ෂය සමරන මේ අවස්ථාවේදී අපට අවස්ථාවක් ලැබුණා අලුත්ගම ශ්‍රී අභිනවාරාම විහාරස්ථානයේහි අඩි 45ක් උස ඇති උතුම් සම්මා සම්බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් නිර්මාණය කරලා සැදැහැවතුන්ට වන්දනා කරන්නට අවස්ථාව ලැබීම අපි ලද භාග්‍යයක්. ඒ සඳහා ආධාර උපකාර කාලය ධනය ශ්‍රමය අපමණ පරිත්‍යාග කරන්නට යෙදුන සියලුම ලාංකික වගේම විදේශීය පින්වතුන්ටත් පුණ්‍යානුමෝදනා කිරීමට අප මේ අවස්ථාවක් හැටියට යොදා ගන්නට කැමති. ඒ නිසා ඔය ඇත්තන්ට මෙතැන් සිට එම අද දිනේ සිට අප විහාරස්ථානයට පැමිණ සැදැහැ සිතින් යුක්තව වන්දනමාන කරලා පින් රැස් කරගන්නට අවස්ථාව ලැබෙනවා. විශේෂයෙන්ම ආර්ය උත්තම සංඝමිත් බෝධිඝරය, ඒ වගේම ඉපැරණි ආකාරයට නිර්මාණය කරන්නට යෙදුන ප්‍රදීප ගෘහය, සිංහ කුළුණ මෙය දැක සතුටු සිතින් වන්දනා කර ගැනීමට අවස්ථාව ලැබෙන බව සිහිපත් කරමින් මේ සඳහා උදව් උපකාර කරපු හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා..